මුලින්ම කරන්න ඕනේ Visual Studio Code එක install කරලා තියෙනවා නම් මෙන්න මේ විදිහට පෙන්නයි open with code කියලා. මම වෙන වීඩියෝ එකක අරන් ඉන්නම් කොහොමද මේක හරියටම install කරගන්නේ කියලා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන චූටි icon එකක් පෙන්නයි මෙන්න මේ වගේ new file කියලා. ඒක ඒ කියන්නේ add කරන්න කියලා කියන්නේ file එකක්. හරි. ඊට පස්සේ මෙන්න මෙතන index.html කියලා මම නම දෙනවා මේ ෆයිල් එකේ. ඊට පස්සේ මම තවත් ෆයිල් එකක් ක්‍රියේට් කරගන්නවා style.css කියලා. ඉතින් මුලින්ම අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ HTML5 එක. මෙන්න මේ ෂෝට් කෝඩ් එකකින් අපිට එනවා HTML5 එකේ මේ තියෙන්නේ බේසික්ම HTML ස්ට්‍රක්චර් එක. ඉතින් අපි දැන් කරන්න යන්නේ මෙන්න මේ external CSS ෆයිල් එක මෙන්න මේ අපේ HTML ෆයිල් එකත් එක්ක ලින්ක් කරගන්න යන එක. ඒකට කරන්න තියෙන පොඩි වැඩක් මෙන්න මේ head ඇතුලේ ටයිප් කරන්න link කියලා. ඊට පස්සේ enter කරන්න. එතකොට මේ වගේ එනවා. මෙන්න මේ reference එකට අපි දෙන්න ඕනේ ෆයිල් එකේ නම. මෙතන මම folders මොනවද create කරලා නැහැ ඔයාලට පේනවා ඇති. එතකොට ඒ කියන්නේ root එකේ තියෙන එකයි මේ කෙලින්ම දුන්නේ. ඔයා folder එකක් create කර ගන්නවා නම් folder එක true මේක දෙන්න ඕනේ නැත්නම් වැඩ කරන්නේ නැහැ. හරි. ඊට පස්සේ අපිට පුළුවන් මේ තියෙන අපේ style එකේ මුකුත් නැහැ දැන්. අපිට පුළුවන් section කීපයක් create කරගන්න. මම section මෙන්න මේ විදිහට අරගන්නවා section මම class එකක් දෙනවා මේක section 1 එක ඔය විදිහට. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේක copy කරනවා මේ විදිහට. හරි. ඊට පස්සේ මේ section වල නම් section 1 2 3 4 ඒ වගේම 5 මේ විදිහට දෙනවා. ඊට පස්සේ මම h2 කියන එක අරගෙන hello කියලා type කරනවා. මම මේකත් මේ විදිහටම copy කරගන්නවා. මම මේ ඔයාලට example එකක් පෙන්නන්නේ ඔයාලගේ site එකක් මොනවා හරි දැන් මම මේකේ මුල ඉඳලා කොටසක් පෙන්නන්නේ ඔයාලට මේක ඔයා මුල ඉඳලා site එකක් develop කරනවා නම් ඒකට add කරගන්න පුළුවන්. ඉතින් හරි මේ විදිහට එනවා. අපි මේකේ output එක බලමු කොයි වගේද තියෙන්නේ කියලා. හරි මෙන්න මේ වගේ output එකක් තමයි තියෙන්නේ. හරි. දැන් අපිට පුළුවන් මේ එක section වලට දැන් ඔයාලට පේනවා ඇති මේ section එකකට එක ගානේ තමයි මේ hello කියන title එක ගිහින් තියෙන්නේ. එතකොට මට ඕනේ දැන් මෙන්න මේ style file එකෙන් මෙන්න මේ sections වල colors එහෙම නැත්නම් පාට ඒ කියන්නේ මෙන්න මේ background color එක මට වෙනස් කරන්න ඕනේ. දැන් ඔයාලට පේනවා white background එකක් තියෙන්නේ. ඒ කියන්නේ මට ඕනේ මෙන්න මේ title එක යටින් background එකක් එන්න. එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට දෙන්න. දැන් මෙතන class name එකක් නේ තියෙන්නේ. එතකොට අපිට dot කියලා use කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට අරගෙන dot කියලා මෙන්න මේ section එක ඔන්න මේ විදිහට පටන් ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ brackets දාලා background කියලා ගහපුවාම background color කියලා දෙන්නත් පුළුවන්. අපි නිකන් දෙමු red කියලා. ඊට පස්සේ reload කරගමු. හරි. ඔයාලට පේනවා ඇති මේ section එක ඔන්න section 1 එක රතු පාට වුණා. ඒකේ ප්‍රශ්නයක් නැහැ. එතකොට ඔයාලට පුළුවන් මේ section වලට variables ඒ කියන්නේ ඔයා section 1 එකටයි section අපි කියමු මෙන්න මේ ටිකට section 3 එකටයි section 5 එකටයි විතරයි රතු colors use කරන්න. හරිද? මේ විදිහට දැන් මේ විදිහට එනවා. එතකොට ඔයාලට මේ site එක හදලා පස්සේ කාලෙක දැන් ඔයාලට පේනවා ඇති මේක එක තැන තියෙන හින්දා lazy වගේ පේනවා ඇති. හැබැයි codes ගොඩක් ආපුවම lines sections මේවා ගොඩක් වෙන් වෙනවනේ. එතකොට ඔයාලට මේක හොයන්න අමාරුයි. ඒ කියන්නේ හොයාගත්තත් එකින් එක colors මාරු කරන්න උනොත් එහෙම හරි ප්‍රශ්නයක් වෙනවා. ඒ කියන්නේ වෙලා යනවා වැඩේට. ඉතින් ඒ හින්දා තමයි CSS variables අපි use කරන්නේ. එතකොට මේව direct නෙමෙයි දාලා තියෙන්නේ. මේ දාලා තියෙන්නේ ඍජුව ඒ කියන්නේ විතරමනේ දාලා තියෙන්නේ direct use කරලා තියෙන color එක. එහෙම දාන්නේ නැතුව අපිට පුළුවන් මෙන්න මේ විදිහට variables create කරගන්න. එතකොට variables තැන් වල දාන්නේ නැහැනේ කොහොමද? එක තැනක තමයි define කරගන්න. එතකොට අපිට පුළුවන් මෙන්න මේව root කියලා අරගෙන මෙතන variable එකේ නම මම දෙනවා color එක color 1 කියලා. color 1 කියන එක තමයි මම දෙන්නේ red කියලා. එතකොට මෙයා assign කරගන්නවා මේ CSS එකෙන් assign කරගන්නවා මේ color 1 කියන variable එකට රතු පාට. එතකොට මම මේකට direct දෙන්නේ නැතුව හරි direct දෙන්නේ නැහැ. මෙන්න මේ variable එකට call කරනවා. එතකොට මේ වා කියන එහෙම නැත්නම් මෙන්න මේ var කියන code segment එකෙන් අපිට පුළුවන් මෙන්න මේ call කරගන්න. එතකොට අපිට මේ variable එකේ මේ
බ්‍රැකට් ඇතුළේ දාගන්න ඕනේ අපේ variable එකේ නම. variable එකේ නම color1 කියන එක. එතකොට මෙතන රතු පාට දැන් රතුනේ තියෙන රතු පාට assign වෙනවා. ඒ වගේම මම මේ line set එකටත් කරගන්න ඔයාලට බලා ගන්න පුළුවන් කිසිම වෙනසක් නැහැ. එකම දේ තමයි ඔන්න රීලෝඩ් කරා වෙනසක් නැහැ. එතකොට ඔයාලට මේ දාපු background ඔක්කොම එකපාර change කරන්න ඕන නම් දැන් අපිට variable එකක් හදාගත්ත නිසා මෙහෙම රතු පාට මේකටත් දාලා මේකටත් දාලා මේකටත් දාන්න ඕනේ නැහැ. එක තැනක තියෙනවා මේ. එතකොට මේක change කරලා අපි දාමු නිල් පාට දාමුකෝ. ඔන්න dark blue තියෙන්නේ. දැන් ඔන්න මම change කරා. දැන් අපි බලමු reload කරලා. මේ බලන්න එකපාර add වෙනවා. ඉතින් මේක හරිම ලේසි. මේක ඔයාලට කරන්න පුළුවන් colors වලට විතරක් නෙමෙයි. ඔයාලට මේක කරන්න පුළුවන් font වලට. font family එකක් අරගෙන ඒ විදිහට ඒකත් කරන්න පුළුවන්. මම ඒකටත් example එකක් පෙන්නනවා. ඔයාලට font එකක් ගන්න ඕන නම් font එකක් ගන්න පුළුවන් Google font වලින්. Google Fonts කියලා මේ විදිහට Google එකේ search කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා Google Fonts, browse fonts කියලා. මෙන්න මෙතනට ගියාට පස්සේ මෙන්න මේ වගේ page එකක් load වෙයි. මේකෙදි ඔයාලට පුළුවන් කැමති font එකක් ඔයාගේ UI design එකක් තියෙනවා නම් ඒකේ තියෙන font එක මෙතනින් search කරන්න පුළුවන්. මම දැනට Poppins කියන font family එක අරගන්නවා. මෙන්න මේ font family එක click කරාම මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. හරිද? මෙන්න මෙතන බලා ගන්න පුළුවන් font weight එක. ඒ කියන්නේ කොච්චර අපි කියන bold එක, ඒ කියන්නේ මහතයි වගේ නිකන් අර හදට පේන්නේ. ඒ වගේ regularද කොයි වගේ මොකක්ද වෙන්න ඕනේ කියන එක. එතකොට මේ තියෙන්නේ default එන color මේ font family එක. ඉතින් ඒක තමයි අපි change කරන්න යන්නේ. මම text එකක් ගන්නවා Lorraine. ඒක භාගයට ගියම Lorraine. හරි. මෙන්න මේ Lorem generator කියන එකට ගියොත් ආන ටෙක්ස්ට් එකක් අරගන්න පුළුවන්. ඒ කියන්නේ පැරග්‍රාෆ් එකක් කොපි කරලා ගන්න පුළුවන්. කිසිම මීනින්ග් එකක් නැහැ. හරි කොපි. ඊට පස්සේ මෙන්න මේ අපේ page එකට ඇවිල්ලා මම මේ section කියන එකට දාන්නේ නැහැ. මම නිකන් දාන්නම් මේ විදිහට පැරග්‍රාෆ් එකක් දාලා දානවා. ඊට පස්සේ බලමු output එක අපි. හරි පැරග්‍රාෆ් එක ඔන්න ඇවිල්ලා තියෙනවා. ලස්සනට. එතකොට මේ ඇවිල්ලා තියෙන browser එකේ default එන font family එකකින් ඔයාට පුළුවන් Poppins දාලා මේක වෙනස් කරන්න. හරි මේ විදිහට ක්ලික් කරාට පස්සේ regular කියන එක මෙන්න මේ වගේ window එකක් එනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ icon එක. මේ icon එක ක්ලික් කරපු ගමන් copy වෙනවා මේ font family එකේ එන resource ටික. මේ ටික අපි දාගන්න ඕනේ අපේ HTML file එකේ මෙන්න මේ heading එකෙන්. අපි සාමාන්‍යයෙන් custom CSS file එකක් use කරනවා නම් ඒක යටම තියෙන එකට උඩින් මම දා ගන්නවා font family එක එන්න ඕන resource ටික. ඊට පස්සේ මම කරන්නේ මෙයාලා දීලා තියෙනවා මෙන්න මෙතන CSS rule එක. මම මේකත් copy කරනවා. copy කරලා මම මේ style එකට ගිහලා අපේ p tag එකයි තියෙන්නේ කෙලින්ම හින්දා අපිට මේක use කරන්න පුළුවන්. override මොනවත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මෙන්න reload කරාම ආයෙ බලා ගන්න පුළුවන් ඔන්න font family එක ලොකු වුණා. ලොකු වුණා නෙමෙයි. ඔන්න බලා ගන්න පුළුවන් font family එක වෙනස් වුණා. ඉතින් මේක මේ විදිහට දාන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. හැබැයි දැන් font families කිහිපයක් use කරන්න වෙනවා. ඒ කියන්නේ මම ආයිමත් මෙතන text එක copy කරගන්නම්. මම තව paragraph එකක් අරගෙන මෙතන දාන්නම්. මේ දෙවෙනියට දාන line එක වල බලා ගන්න පුළුවන්. දැන් මේ දෙකම එකම font family එකෙන් එන්නේ. හේතුව මොකක්ද? හේතුව තමයි අපි p tag එකට direct call කරේ. එතකොට මම මේ දෙක වෙන් කරන්න ඕන හින්දා මම මේ දෙකට දෙන්නම් class name එකක් p1 මේකට class name එක දෙන්නම් p2 කියලා. එතකොට මේ දෙක දෙකක්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් p1 කියන class එකට call කරන්න. හරි p1 එකට විතරයි ඔන්න දැන් Poppins add වෙන්නේ. හරි මෙන්න බලන්න මේක අර ආයෙමත් default browser කියන font family එකට change වුණා. ඊට පස්සේ කරන්න තියෙන්නේ අපි වෙන font family එකක් අරගමු. අපිට පුළුවන් අරගන්න මෙතනින් නෙමෙයි ආයිමත් back යමු. මෙතන search කරන්න ඔයා robot මේ robot තියෙනවා මෙතන. මම ඒක ගිහින් අරගන්නවා. මේකෙත් මම ගණන්ගන්නේ regular. මෙන්න මේ 400 කියන එක මෙතනින් අපිට ආයිමත් code එක අරගන්න ඕනේ නැහැ. මෙතන තියෙනවා. එතෙන් add කරගන්න තියෙන්නේ මෙන්න මේ heading එකට add කරගන්න තියෙන්නේ මෙතන කමා එකක් දාලා එහෙම add කරගන්න පුළුවන්. අපි දැන් ටෙස්ට් කරන්න ඕනේ නිසා නිකන් මම paste කරගන්නම්. මේ විදිය වැරදි හොඳේ. ඒ කියන්නේ අපි ආයිමත් දාන්නේ නැහැ මේ විදියට කමා එකක් දාගෙන change කරගන්න පුළුවන්. අපි දැන් add කරගමු එහෙම.
හරි. ඊට පස්සේ මේ මම මේකෙත් ෆොන්ට් ෆැමිලි එක ඇඩ් කරගන්නවා. හරි. .p2 කියන එකට ගිහින් මෙන්න මේ ෆොන්ට් ෆැමිලි එක ඇඩ් කරනවා. දැන් මේකේ තියෙන Poppins, මේකේ තියෙන Roboto. දැන් බලමු චේන්ජ් වෙන්නේ කොහොමද කියලා. හරි. මේ විදිහට චේන්ජ් කරනවා ෆොන්ට් ෆැමිලිස් දෙකක්. දැන් කොහොමද අපි මේක මේ ෆොන්ට් ෆැමිලි දෙක ඇඩ් කරගන්නේ අපේ variables වලට. අපිට පුළුවන් මේ root එකේ මේකක් දාන්න. මම දෙනවා ඒකට font1 කියන එක font1 colon ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ font family එක දෙන්න මේ විදිහට. මෙන්න මේ ඉස්සරහ ටික විතරයි අපි ගන්න font family කියන ඒ ටික ගන්නේ නැහැ. මේ ටික අරගෙන දාන්න පුළුවන් ඔන්න font1 එක. ඊට පස්සේ මම ආයෙමත් දෙනවා font2 කියන එක. font2 එක කවුද? මෙන්න මේ roboto කියන එක. ඒකත් මෙතනදම දෙනවා. ඊට පස්සේ මම මේ දෙකෙන්ම මේ දෙකම අයින් කරනවා. මම ආයෙත් ඊට පස්සේ අපිට font 1 එක ඕනේ. මම මේකෙම copy කරලා මේකේ දානවා. ඔන්න ඔය විදිහට මේක මම 2 කරනවා. හරි. දැන් බලමු කිසිම change එකක් වෙන්න බෑ අපි හරියට වැඩේ කරලා නම්. හරි. ඔන්න බලන්න වැඩේ හරියටම වෙලා කිසිම change එකක් වුණේ නැහැ. මට දැන් ඕනේ මේ දෙකේ families දෙක වෙනස් කරන්න. අපිට වෙන families ඕන නම් දාන්නත් පුළුවන්. දැන් අපි උදාහරණයකට ඔයා හිතන්න මේ විදිහට site එකේ paragraph එක එක දේවල් ගොඩක් තියෙනවා, code ගොඩාක් තියෙනවා, හොයන්න අමාරුයි. ඒ හින්දා තමයි අපි මේ වගේ variables use කරන්නේ. එතකොට අපිට තියෙන්නේ එකම තැනක මේ define කරලා තියෙන නිසා අපිට ඕන ටික බලලා change කරගන්න මෙන්න මෙතන. දැන් මම උදාහරණයක් පෙන්නන්නම්. මම මේ උඩ Poppins කියන එක වෙනකොට මේ මෙතන roboto දාලා මේ යට එකට Poppins දාන්න. දැන් බලන්න font families දෙක අපි මෙතනින් වෙනස් කරා. එතකොට මේ assign වෙලා තියෙන ඒවාත් වෙනස් වෙනවා. දැන් බලන්න හොඳට මෙහෙම තමයි තියෙන්නේ. ඔන්න බලා ගන්න. reload කරාට පස්සේ ඔන්න font families දෙක මාරු වුණා. මේ වගේ හරිම ලේසියෙන් CSS variable use කරලා අපිට font families ඒ වගේම colors ඒ වගේම අපිට ඕන නම් පුළුවන් custom font sizes ඕනම property එකක් define කරගන්න variables use කරලා. ඉතින් ඊළඟ short video එකෙන් හම්බ වෙමු. මේක short කිව්වට short වෙලා නැතුව ඇති ටිකක් දිග් වුණා මේ font families එහෙම add කරපු නිසා.